සුබ දවසක් හැමෝටම. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ කොහොමද මේ Facebook එක ලොක් කරන්න කියලා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ Facebook එක කාටවත් බලන්න බැරි වෙන්න ලොක් එකක් දාලා තියාගන්න. ඉතින් අපි බලමු කොහොමද අපේ Facebook ප්‍රොෆයිල් එක ලොක් කරන්න කියලා. ඉස්සෙල්ලාම ලොක් වෙන්න Facebook එකට ආට දකුණු පැත්තේ තියෙන ඉර කැලේ තුනක් එතන ටච් කරන්න. එතන පහළට ආවිලා යන්න setting and privacy කියන්න settings වලට ඊට පස්සේ එතන යන මෙනු එකෙන් හොයන්න ඕනි. පහළට ගිහිල්ලා එතන තියෙන profile login කියලා හොයන්න. එතන ගිහලා තියෙනවා lock your profile කියලා. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ profile එක lock එකක් දාන්න. you lock your profile කියලා එනවා. only your friends can see the photos, post and stories on your profile. ඔයාගේ මේ lock එක දැම්මට පස්සේ ඔයාගේ friend කෙනෙක් නැති කෙනෙකුට බෑ ඔයාගේ profile එක photos, post, stories මොකුත් බලන්න බෑ. ඉතින් ඔයාලට පුළුවන් ওই නම් මේ option එක use කරන්න. මම මෙතන okay දෙනවා. ඔයාලට මේ option එක වුණ නැත්නම් ඔයාලට ආයෙත් පුළුවන් කලින් වගේම settings වලට ගිහිල්ලා යන්න profile login ඉතින් unlock දෙන්න. unlock your profile දුන්නා නම් ඔයාලට ආයෙත් ඔයා කලින් දාපු lock එක අයින් කරගන්න පුළුවන්. you unlock your profile කියලා මෙතන message එකක් එනවා.